මේ හරිය මිනිස්සුත් එක්ක අපිට කතා කරාම මිනිස්සු ඉඳන් කිව්වෙත් මේ ඒකට කරන්න බැරි වෙයි. වසවිසෙන් තොරව තමයි මේ පාරම්පරික මේ ගොවිතැන කරන්නේ. අපේ ඉස්සර පැරැන්නු වතුර විතරයි පාවිච්චි කරේ මාවී වල. අපේ රජයේ ආයතන ගත්තොත් මේ කුසිකර්ම අමාත්‍යාංශයේ, ගොවි ජන සේවා අමාත්‍යාංශයේ, පශු සම්පත් අමාත්‍යාංශයේ මේ අමාත්‍යාංශ හැමදේම තිබුණාට මේවා ඇත්තටම එකිනෙකට සම්බන්ධ නැහැ. මේවා මේ මිනිස්සු අතරට යන්නේ නැහැ. මේ ප්‍රශ්න තියෙනවා. සුවඳල් මාස 3යි. කළු වී නැති තියෙනවා මාස 3යි. අද තුන් වේලම කන්නේ අපි දේශීය ආහාර. වල් පැලේටි කොහොමද පාලනය කරන්නේ ওই වසවිස මුකුත් නැතුව? තමන්ගේ තමයි උත්සාහය තියෙන්න ඕන. තමන්ගේ කැපවීම තියෙන්න ඕන. තමන්ට අරමුණක් තියෙනවා නම් මේ අපිට දියුණු වෙනවයි කියන එක, අපිට මුදල් හම්බ කරනවයි කියන එකට, අපිට සම්පත් ළඟා කරගන්නවයි කියන එක මහා සුළු දෙයක්. මේ ගෙදර කට්ටිය කැමති නම් අපේ පාරම්පරික වී වගා කරන්න ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඊයදම අඩුයි ඒක. එතකොට අපිට තෙල් පෝර ඕනේ නැහැ. අවශ්‍ය නැහැ. අද අපි බණ්ඩාර දුටුසිංහ මහතාගේ අලුත් සංකල්පයක් විදිහට මෙම පුරන් කුඹුර අස්වද්දන්න කල්පනා කරනවා. පුරන් කුඹුරක් කියන්නේ කාලයක් තිස්සේ පාවිච්චියට ගත්තේ නැති භූමි ප්‍රදේශයක්. පුරන්කෙත් අස්සද්දම කියලා වැඩපිළිවෙලක් මේ ගම්පහ දිස්ත්‍රික්කයේ ක්‍රියාත්මක වෙනවා කියලා. අපි අහලම දැනගමු බණ්ඩාර දුර්සිංහ මහතාගෙන් මොකක්ද මේ වැඩපිළිවෙල කියලා. මේක අපි නම් කරලා තියෙන්නේ පුරන්කෙත් සරු කර. මේක තමයි වැඩපිළිවෙල. මේක එතකොට අපිට කුඹුරු ගන්නත් පුළුවන්. ඒ වගේම ඊළඟට වෙනත් භෝග ගන්නත් පුළුවන්. පොඩ ඉඩම් සහ මඩ ඉඩම්. ඒකම තමයි සරු. කියන්නේ අපි අස්වද්දන්නේ දෙකේ. එතකොට විශේෂයෙන් කුඹුරු තමයි වැඩිපුර තියෙන්නේ. ඒතර කුඹුරු තමයි පුරන් වෙලා තියෙන වැඩිපුර. එතකොට අපි පුරන්කෙත් අස්වද්දමු කියලා මේක වැඩපිළිවෙල දාලා තියෙනවා. එතකොට අපි මේක පටන් ගන්නෙ කොළඹින් සහ ගම්පහෙන්. ඊළඟට විත්ත ව්‍යාප්තව මේ වැඩේ තියෙනවා. මේකට සම්බන්ධ වෙන්න පුළුවන් විදිහට අපි කතා කරමු. එතකොට අපි දැක්කා පහුගිය කාලෙත් විවිධාකාර අය විවිධාකාර ජනමාධ්‍ය ඔස්සේ මේ පුරන්කෙත් අස්වද්දන වැඩපිළිවෙල ක්‍රියාත්මක කරගෙන ගියා. එතකොට මොකද්ද මේකේ තියෙන වෙනස? මොකද්ද මේක ඉදිරියට කරගෙන යන්න ඔබතුමාගේ තියෙන වැඩපිළිවෙල? එහෙමයි. මේකට දැනුම දෙන්න එක ඉස්සෙල්ලා කොහොමද කුඹුරක් කරන්නේ කියලා මූලික දැනුම. මම වැඩ කරන්නේ පාරම්පරික දැනුම සහ මම ලබාපු අත්දැකීම්. එතකොට ඒක තියෙන්න ඕනේ මේ වැඩේ කරන්න. එහෙම නැතුව දැන් පුරන් කුඹුරක් කියලා කිව්වට ඒක කොහොමද මේ පුරන් වෙලා තියෙන්නේ හේතු හොයන්න ඉතින්. ඇයි මේ පුරන් වෙලා? එක්කෝ මේක වැඩ කරන්න මිනිස්සු නැද්ද? එහෙම නැත්නම් මේක එරෙනවද? එහෙම නැත්නම් මේකේ වෙනත් රසායනික ද්‍රව්‍යයන් එකතු වෙනවා. එහෙම නැත්නම් අපිට මේ සමහරවිට කකුල් කසනවා. මොන හරි දේවල් එකතු වෙනවා. ඊළඟට සමහර තැන් තියෙනවා මේ තන්සට වඩා එරෙන තැන්. සමහරවිට ට්‍රැක්ටරයක් දාන්න බෑ. ඒතර කොට ළමයි කරන්නේ. හැල් කියලා කියන්නේ. අපි හැල් කුඹුරු කියලා කියන්නේ. මේ වගේ වෙන්න පුළුවන්. සමහර වෙලාවට වෙන ආක්‍රමණශීලී ශාකයිලා මේක ආක්‍රමණය කරනවා. මේ වගේ වෙන්න පුළුවන්. නැත්තම් ගෙදර පුතෙක් නැහැ. ඔක්කොම දුවරු ඉන්නේ. ඒකට ඒක කරන්නේ නැහැ. එක්කෝ බඳින්න ආයත ඒක යන උනන්දුවක් නැහැ. එහෙම වෙන්නත් පුළුවන්. හැබැයි ගොවිජන සේවා මධ්‍යස්ථානයේ ඊට වඩා උනන්දුව දක්වන්න ඕනේ මේ පුරන් වෙන්න අරින්න නැතුව මේක දිගටම කරන් යන්න. එතකොට මේ කුඹුරු වල වගා කරන්න ඔබතුමා හිතාගෙන ඉන්නේ සාමාන්‍ය ගොවින් වගා කරන වී වර්ගද නැත්නම් දේශීය වී වර්ගද කොහොමද ඒ? මේමයි අපිට මුලින්ම කරන්න ඕනේ කුඹුර හඳුනා ගන්න ඕනේ මොන වී වර්ගද දාන්නේ. සමහර විට ගොවියෙක් කැමති නම් ඒ ගෙදර කට්ටිය කැමති නම් අපේ පාරම්පරික වී වගා කරන්න ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඊයදම අඩුයි ඒක. එතකොට අපිට තෙල් පෝර ඕනේ නැහැ. අවශ්‍ය නැහැ. එතකොට දෙමුහුම් වී වගා කරන්න කැමති නම් අපිට දෙමුහුම් වී වගා කරන්න පුළුවන්. හැබැයි අපි වසවිස නැතුව වගා කරන්න. ඒක තමයි ක්‍රමය. ඒකට ක්‍රමවේද තියෙනවා. එතකොට දැන් මේකට ඔබතුමා යොදාගන්නේ කාබනික පොහොර මොනවා හරි යොදා ගන්නවද නැත්නම් එළු පොහොර ගොම ඒවා කරපිටින් ගෙනල්ලා මෙතන මේ ටොන් ගණන් අතාරින්න ඕනද නැත්නම් ওই පහුගිය කාලේ ගොවින්ට ආපු ප්‍රශ්න මේවා. එතකොට මේකදී ඔබතුමා මොනවද භාවිතා කරන්න හිතන් ඉන්නේ?
දැන් රසායනික පොඩ්ඩක් ගෙනල්ලා දැම්මහම කුඹුර සරු වෙනවා කියලා නේ කියන්නේ. ඔව්. දැන් අපි එහෙම නම් ටොන් ගානක් දාන්න ඕනේ කියලානේ ඔබතුමා කියන්නේ. ඔව් කාබනික දාන. හරි. දැන් මේමයි. අපිට ඒකට ක්‍රමවේද තියෙනවා. එකක් තමයි අපිට අපේ ඉස්සර පැරැන්නු වතුර විතරයි පාවිච්චි කරේ මාවි වල. දැන් අපිට මාවි වගා කරන්න පුළුවන්. මාවි වගා කරන්න සාමාන්‍ය කුඹුරු වල වුණත් පුළුවන්. අපි කියන්නේ යට වෙන වතුරෙන් යට වෙන කුඹුරු වල නෙමෙයි කරන්නේ වැඩිපුර මාවි. නමුත් සාමාන්‍ය කුඹුරු වල කරන්න පුළුවන්. කිසි ගැටලුවක් නෑ. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ සමහර තැතිවල වතුර නැහැ. එතකොට මාවි කරන්න. එතකොට මාවි වගේම සුවඳල් අපිට අඩු මාස. සුවඳල් මාස 3යි. කළු වීනට තියෙනවා මාස 3යි. වගේ කරන්න පුළුවන්. වතුර නැති පළාත් අපිට 60,000 තියෙනවා. 60,000 ලේසියෙන් කරන්න පුළුවන් මාස 2යි. දවස් 35න් පීදෙනවා. ඒකින්ද මේක කරන්න පුළුවන් දෙයක්. හැබැයි පොහොර කිසිවක් නැතුව අපේ මිනිස්සු ඉන්නවා කරන්නේ. ප්‍රබාත් මංජුල කියලා ඉන්නවා අපේ හිතවතේ. වතුරෙන් ඉවර ගන්නවා. දැන් ඉස්සර පැරණු කරපු දෙයක්. එයා නව පරීක්ෂකයෙක් විදිහට මම හඳුනාගෙන තියෙනවා. එයා ඇත්තටම නවීන උපකරණ හදනවා. එහෙම හොඳ තරුණයෙක්. ඒ වගේ අය ඉන්නවා. ඔව්. එතකොට තව කෙනෙක්ට ප්‍රශ්නයක් එන්න පුළුවන්. හරි. පොහොර ප්‍රශ්න එතනින් එහෙම විසඳුනා කියමුකෝ. වල් පැලේටි කොහොමද පාලනය කරන්නේ? ওই වසවිස මුකුත් නැතුව. වල් ඇත්තටම වල් පාලනය කරන්න වතුර තමයි අපේ කරන්නේ ගන්න. වතුරෙන් තමයි පාලනය. වතුර බඳින විදියක් තියෙනවා. වතුර බඳින දවසක් තියෙනවා. අපේ පාරම්පරික වී වලට වල් එනවා අඩුයි. හේතුව ඉහු එළිය පොළොවට වැටෙන්නේ නැති වෙන්න අපේ ගහ ඒ කියන්නේ ගොයන් ගහ වහ ගන්නවා පොළොවට. දවස් 8කින් අපි වතුර බඳිනවා. ඒක තමයි ක්‍රමය. අපිත් එක්ක ඉස්සරහට එන්නේ අපි මේකේ ඉගෙන ගන්න කැමති කට්ටියට ඉගෙන ගන්න අවස්ථාව සලසා දෙන්න විදිහට අපි කොයි පාසලක් විදිහට මේක ඔහුගේ මහකන්නේ ගොවින්ට ආපු ප්‍රශ්නයක් තමයි ඒගොල්ලොන්ගේ ඊයස්සන්න විකුණ ගන්න බැරි වුණා. අස්සන්නට ආපු මිල මදි කියලා ගොඩක් අය කය ගැහුවා. එතකොට ඔබතුමාගේ මොකද්ද තියෙන වැඩපිළිවෙල? එක්ක මේක විකුණ ගන්න. මේ දේශීය වී අදලා අස්සන්න අරගෙන විකුණ ගන්න. එහෙම නැත්නම් ගොවින්ට ලාභයක් ගන්න පුළුවන් විදිහට මේකේ වියදම අඩු කරගන්න. ඇත්තටම පාරම්පරික වී ගත්තාම ඉහළ වටිනාකමක් තියෙන එක. සාමාන්‍යයෙන් සුවඳල් කිලෝ එකක් රුපියල් 500ට යහපත් යනවා. හැබැයි වී මිල පල්ලෙහා තියෙනවා. සමහර වෙලාවට වී කිලෝ එක 200ට 180ට විකුණනයි ඉන්නවා. විශේෂයෙන් අපි රටපට වුණ කට්ටියක් ඉන්නවා. ඒ කියන්නේ අපිට සල්ලි දෙන්න පුළුවන්, ඩොලර් දෙන්න පුළුවන්. කට්ටියක් ඉන්නවා. ඒ මිනිස්සුන්ගේ ඒ ගොවියන්ගේ කිලෝ එක 250ට 300ට ගන්න. ඒක දන්නේ නැහැ මිනිස්සු. අනිත් එක තමයි ලංකාවේ කොළඹ ගම්පහ ආශ්‍රිතව මේ ෆුඩ් සිටි ඇතුලේ මේ රුපියල් 600 700 මිල ගණන් වලට යනවා. ඉතින් අපිට වැඩ පිළිවෙල එක තියෙන බලන්න කොච්චර තිබුණත් සුවඳල් වගේ ඉන්නවා. ඉතින් මේවා කනවා නම් මොදායකයි. ඉතින් අපි මේ මිල අඩු කරමු. හැමෝටම කන්න පුළුවන්. ඒක තමයි මේ කරන්නේ. අවසාන වශයෙන් ඔබතුමාට මොකද්ද තියෙන මේ පිළිබඳව තියෙන සඳහන් කරන්න තියෙන වැඩපිළිවෙල සහ මේක නොකඩවා දීපව්‍යාප්තව මේක මේ ව්‍යාප්ත කරගෙන කොහොමද මේක කරගෙන යන්නේ රට පුරාම මේක මේ අපි දැක්ක ගොඩක් තම මේ ප්‍රජාව සම්බන්ධ වෙලා ඔබතුමා එක්ක වැඩ කරනවා. ඒ වගේ මේක කොහොමද ඉස්සරහට එන පරම්පරාව සම්බන්ධ කරගෙන මේක නොකඩවා ඒ කියන්නේ පුරන්කෙත් අස්වද්දමු කියන වැඩසටහන නොකඩවා කරගෙන යන්න ඔබතුමාගේ මොකද්ද තියෙන වැඩපිළිවෙල? එහෙමයි. අපි ඉස්සෙල්ලාම කරන්නේ කුඹුරු හඳුනා ගන්නවා. අපිට සම්බන්ධ වෙනවනේ කුඹුරු. ඒ කියන්නේ මේ කුඹුර පුරන් වෙලා. මේ කුඹුර කොහොමද කරන්නේ? අපේ උපදෙස් බලාපොරොත්තු. අපි උපදෙස් දෙනවා නොමිලේ කිසි ප්‍රශ්නයක් නැහැ. අපේ විතරදී දුන්නත් අපිට එකට එකමාර ක්‍රමයට අපිට අපෝ නැවත ගන්නවා. මුදලක් ගන්නෙ නැහැ. සමහරලාට තැම්පත් මුදලක් ගන්නවා. මොකද සමහර ගොවියෝ අපි අඳුරන්නේ නැහැ, දන්නේ නැහැ. එතකොට වී ටික අපිට ලැබෙන්නේ නැහැ. එතකොට මේ වැඩේ කරන් යනවා. ඒ නිසා අපි මේ වැඩ පිළිවෙල එහෙම යනවා. ඒකේ කිසිම හානියක් ගොවියටවත් නැහැ. ගොවියට ලේසියි. ඒකට මොකද ගොවියක් දායක වෙනවා මේ වැඩේ කරන් යන්න දායක වෙනවා. ඊට අමතරව අපිට මේ වැඩ පිළිවෙල කරන් යන්න අපිට දෙන්න පුළුවන්. ඒ කියන්නේ කුඹුර අපිට දෙන්න පුළුවන්. අපි ඒකවල ඒක දාලා කරමු. හොඳයි. අනිත් එක පුළුවන් Tamanටම මේ කුඹුර කරන්න ඒ මුදල වියදම් කරලා. ඒකම අවශ්‍ය මුදල කියමුකෝ. අපි තුමු අක්කරයට 25000ක් යනවා කියලා. ඒ 25000 එයා මේක දෙන්න ඕනේ අපි වැඩ කරනවා. අපිට නෙමෙයි දෙන්නේ. ඒ වැඩ කරන මිනිස්සුන්ට ඒක ගෙවන්න. මම ඇවිල්ලා ඒ වැඩේ කරනවා.
ඔබතුමාගේ කියන්නේ තාක්ෂණික ඥානය ඒ දැනුම ඔබතුමා නොමිලේම සපයන්න සූදානම්. අපි සඳහන් කරමු ඔබතුමාගේ දුරකථන අංකයත් කාට හරි ඔබතුමාව සම්බන්ධ කරගන්න ඕන වුණොත්, කාට හරි කුඹුරක් ගන්න ඕන වුණොත්, එක්ක වියදම් කරන්න කැමති වුණොත්, ඒ වගේ කෙනෙකුට ඔබතුමාව සම්බන්ධ කරගන්න දුරකථන බණ්ඩාර දුරුසිංහ මම 070යි 406යි 85යි 95 මගේ නම්බරේ. අපේ Facebook ගිණුමක් තියෙනවා බණ්ඩාර දුරුසිංහ කියලා සර්ච් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ලංකාවේ සෑම ගෙවත් එකම විවගා කරනවා. සෑම ගෙවත් එකම විවගා කරමු කියන page එකේ තියෙනවා. එහෙම නැත්නම් තියෙනවා ධාන්‍ය වගාකරු, වීසා ධාන්‍ය වගාකරු. මේ ඕනෙකින් මේ ඉස්සර ගන්න පුළුවන්. තව එකක් හැදුවා පුරන්ගෙත් අස්වැන්න. ඔන්න දැන් අලුත්ම Facebook පිටුව. ඒකට සම්බන්ධ වෙලා මේ ඉස්සර ගන්න පුළුවන්. පුරන් වෙලා තියෙන මේ කුඹුරායේ මේ මෙතන නම් ටිකක් අපි වපුරලා තියෙනවා කලින්. මේක අපි පරීක්ෂණයක් විදිහට අපි කරා මොන වගේ බී වර්ගද හරියන්නේ කියලා. ඇත්තටම මේ ඉන්නේ අපේ ලාල් ජයසූරිය අපේ උපනිෂ. ඒ කියන්නේ මේ වසම වාරවි ඉන්න වගා නිලධාරි මහත්මයා. ගොවිජන සේවා මධ්‍යස්ථානයේ උඩුපිලි මේතුමා සේවය කරන්නේ. ඇත්තටම මේ ලාල් මහත්මයා මට මේ කටයුත්තට බොහොම උදව් කරා. මේ වගේ නිලධාරීන් තමයි අද රටට වටින්නේ. ඇත්තටම කුඹුරට වැහැලා ඒ සියල්ල අධීක්ෂණය කළා මට අවශ්‍ය සියලුම පහසුකම් ටික සපයලා දුන්නා. ඇත්තටම වටින මහත්මයෙක්. ඔබතුමාට මේ ගැන හැඟීමක් කරන්න මේ වැඩ කටයුතු. ඔව් අද මේ අපේ උඩුපිල ගොවිජන සේවා මධ්‍යස්ථාන අනිත්‍යව මේ වැබඩ උතුර ගාමනිලධාරී වසමේ මේ පුරන් කුඹුරු අස්සද්දීම යටතේ අපේ මේ බණ්ඩාර දුරුසිංහ මහත්මයා මේ වැඩ කටයුත්ත බාරව විශාල මෙහෙවරක් කරනවා. ඉතින් එතුමා ගොවින් සංඛ්‍යාවක් මේ රජනෙවිලා එතෙම මේකට සම්බන්ධ වෙන්න කැමති මේ අදවතින්ම ඒක දායක වන ගොවින් පිරිසක් එක්කාසු කරගෙන ඉතින් මේ වගේ වැඩසටහනක් ඇත්තම ජාතික වැඩසටහනක් වගේ. මොකද මේ වගේ යායක් මේ තුරන් වීම හැරෙන්නේ නැත්නම් මේකේ ප්‍රශ්නේ තියෙන්නේ මේ කුඹුරේ ඉරෙන ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් ඒවත් දැනගන්න මේ අතින් හරි කොටලා මේක කරන එක ඉතින් ජාතික ආර්ථිකයට ඉතාම සුවිශේෂ මෙහෙවරක් කියලා මම කියනවා. මේ කලින් වතාවේ එතුමා විසින් වගා කළ කුඹුරක් තමයි මෙතනින් පෙන්눔 කරන්නේ. මේ තාම පීදිලා නැහැ. මේ ඉන්නේ අපේ චමින්ද ශාන්ත මහත්මයා උඩුපිල ගොවිජන සේවා මධ්‍යස්ථානයේ. මේතුමා ඇත්තටම පරිශ්‍රණ නිලධාරී මහත්මයා. මට බොහොම උදව් කරනවා මේ කටයුත්තට. විශේෂයෙන් මේ කුඹුරායේ මට හොයලා දීලා දුරුසිංහ මහත්තයා මේක කරන්න පුළුවන් කියලා හොයලා දුන්නේ මේ මහත්තයා. අපි ලාල් මහත්තයාව සම්බන්ධ කරලා. ඇත්තටම බොහොම වටින මහත්මෙක්. මේ වගේ නිලධාරීන් තමයි අද ඉන්න ඕන රජයේ. මොකද ඒලට උඹට බහැලා මේ කටයුතු අධීක්ෂණය කරමින් අපි උනන්දු කරමින් කරන ගොවිමහත්. මේ ගොවීන්ගේ දායකත්වය සහ මේ වැඩ කටයුත්ත රටේ කොහොමද ඉදිරි උපසිද්ධිය සඳහා ප්‍රයෝජනවත්. සුබ උදෑසන සියලු දෙනාටම. මම හිතන්නේ අපේ බණ්ඩාර දුරුසිංහ ගොවි මහත්තයා මට හම්බුනේ මීට අවුරුදු 2කට විතර පමණ කාලෙ සිට. මම ඒ ආශ්‍රය කළා කතාවෙන් දැනගත්තාම මට තේරුණා වස විසෙන් තොරව දේශීය ගොවිතැනක් පිළිබඳව ඉතාමත් හොඳ දැක්මක් තියෙන ගොවි මහත්මයෙක් කියලා. මොකද අද ඇත්ත වශයෙන්ම අපේ රටට අවශ්‍ය වන්නේ මේ වගේ ගොවි මහත්තුරු. මොකද අපේ ගොවි මහත්තුරු අද වන විට තියෙන්නේ අර මේ වී බෑග් එක අරගෙන කුඹුරට එනවා. ඉස්සර ගැමොක්සෝන් එක අරගෙන කුඹුරට එනවා. අරගෙන ඇවිල්ලා මේ වී ටික වපුරලා ආපහු යන් ටික කපා ගන්න එන මට්ටමක් තියෙන්නේ. ඉතින් ඒ නිසා තමයි අද මං හිතන්නේ බෝ නොවන රෝග වලට අපේ රට පාත්‍ර වෙමින් ඉන්නේ. දියවැඩියාව, කොලෙස්ටරෝල් වැනි ලෙඩ රෝග සහ අද මේ මං හිතන්නේ කුඩා දරුවන්ටත් දියවැඩියාව වැනි රෝග තත්ත්වයට මුහුණ දෙන්න තියලා තියෙනවා. මං හිතන්නේ මේ වගේ ගොවි මහත්තුරු තමයි අපට දැන් වටින්නේ. මෙතුමාගේ විශේෂත්වය තමයි ඇත්ත වශයෙන්ම දේශීය වී වගා කරන්නේ. ඇත්ත වශයෙන්ම දේශීය වී වගා කරනකොට මෙතුමාගේ කැඳ පැකට් එකක් වුණත්, දේශීය හාල් ටිකක් වුණත්, වසක් පිසක් නැතුව ලෙඩෙකුට වුණත්, පරිභෝජනය කරනකොට වුණත් බය නැතුව දෙන්න පුළුවන්.
මොකද ඒ තරම් පරිසර හිතකාමී ගොවිතැනක් මේ බණ්ඩාර දුසිංහ මහත්තයා කරන්නේ. ඉතින් ඉදිරියටත් මෙතුමාට මේ වෑබඩ කොට්ටාසේ මම අපේ කෘෂිකර්ම නිලධාරී ලාල් මහත්තයාට කියලා මේක පුරන් වෙච්ච යායක් මම එතුමාට කියලා එතුමා තමයි මේ යාය දුසිංහ මහත්තයාට ලබා දුන්නේ. ඉතින් මේ වැඩසටහන මම හිතන්නේ ලංකාවේ අනිත් ගොවි මහත්තුරුත් වසවිසෙන් තොර දේශීය ගොවිතැන ප්‍රචලිත කරනවා නම් හොඳයි. ගොඩක් ගොවියන් තුල මතයක් තියෙනවා දේශීය වී වගාව පාඩුයි කියලා. නමුත් එහෙම පාඩු වෙන්නේ නැහැ. මොකද මමත් දේශීය වී ගොවිතැන කරපු කෙනෙක් විදියට මොකද අපි අක්කරේට මෙහි උපරිම වීපුසල් 70ක් 80ක් ගත්තොත් අපට මේකෙන් වීපුසල් 50ක් ගත්තත් මේකේ මං හිතන්නේ හාල් කිලෝ එකක් රුපියල් 400ක් 300ක් වෙනවා. වී කිලෝ එකක් රුපියල් 200කට වැඩිය මුදලකට යනවා. අනික වසවිසෙන් තොරව පරිභෝජනය කරන්න පුළුවන්. ඉතින් මං හිතන්නේ මේක හරියට කළොත් ඇත්තටම ගෙදර පරිභෝජනෙත් කළා ලාභදායී මට්ටමට කරගන්න පුළුවන් දේශීය කෘෂිකර්මය කියන එක. ඉතින් මම මෙතුමාට යලිත් සුභාශිංසනය කරනවා ඉදිරි කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා. මේ ඔබට පේන්නේ කුඹුරේ එක්තරා ප්‍රදේශයක සිටවන ලද බඩි ඉරිඟු වගාවක්. ඒක තනිකර කාබනික වගාවක් විදිහට තමයි අපි සැලකන්නේ. මේ තියෙන්නේ අපි කලින් වපුරපු ලියද්දා. ඒ ආයේ දිගටම තියෙනවා. මෙතන වල් තියෙනවා, වල් පැල තියෙනවා මේ අස්සෙන් එනවා. අපේ පාරම්පරික වී වලට වල් ප්‍රශ්නයක් නැහැ. වතුර විතරයි මේකට පාවිච්චි කරලා තියෙන්නේ. ආබනික මොහොර අවශ්‍යත් නැහැ. එහෙම තමයි මේක යන්නේ. මේ පුරංගු කුඹුරක් මේ පළවෙනි පාර අපි පරීක්ෂණය කරා මේකේ සාර්ථක අසාර්ථක භාවය බලන්න. ඊට පස්සේ අපි මේ ප්‍රශ්න එනේවට උත්තර සපය ගන්නවා. දැන් මේ පාරම්පරික වී හොඳට හැදිලා තියෙනවා. මේක තේනවා ඇති ඔබට ලස්සනට මේක සරුසාරව හැදිලා තියෙනවා. මේකට අපිට ඕන නම් දියර පෝර, කාබනික දියර පෝර යොදා ගන්න පුළුවන්. ඊට අමතරව මේ වතුරෙන් තමයි අපි වල් පාලනය කරන්නේ. මේක තමයි පාරම්පරික ඥානය. මේක තමයි ශිල්පකම. මේවා තමයි අපේ මිනිස්සු ඉස්සරහට ගෙනියන්නේ. අපේ ගොවියෝ මේවා තමයි හඳුනගන්නේ. මේක තමයි ගොවිතැන. අපි පාවිච්චි කරනවා සමහර කුඹුරු මඩ කුඹුරු, එරෙන කුඹුරු. අපි කියන්නේ හැල්. ඒ වගේ අවස්ථාවලදී අපි දෙපා ඇලක් දානවා. එහෙම දාලා වතුර බස්සලා අපි මේ එරෙන තත්ත්වය අඩු කරලා තමයි මේ කටයුත්ත කරන්නේ. මේ ප්‍රශ්න හඳුන ගන්න ඕනේ. පුරන් කුඹුරු කිව්වට ඒකේ ප්‍රශ්න හඳුනගෙන මේ වැඩේ කරේ නැත්නම් මේක සාර්ථක කරගන්න බෑ ඇත්තට. අපේ ඉන්නවා මහගොවිරාළ ලාල් ගොවි මහතා. අපි එතුමාගෙන් අහමු විස්තර කොහොමද මේ ඉතිරි කටයුතු කොහොමද සිද්ධ කරන්නේ? ඔව් අපි මේ පුරන් කුඹරක් අස්සද්දනවා කිව්වහම සෑහෙන උත්තරයක් ආයෙත් මේ ගැන මේ වැඩි අවධානයක් යොමු කරන්නේ නැහැ. මොකද අපි ඉස්සෙල්ලාම මේ අලවේදී පායන්න ඕනේ හරියට පැහැදිලිව පායලා ඒ වතුර පද්ධති බහ ආකාරයට ඒවා සකස් කරන්න ඕනේ. ඒ වගේ තමයි අපි මේ අලවෙල්ලක් දාන්නෙත් ඒ කුඹරවල මලකඩ හැදෙනවා. ඒ මලකඩ ඉතින් ඒ ගොන්නට හානි වෙන තමයි මේ අලත් දාලා අනුවත්ය වතුර මේ අල මාර්ගයෙන් අපි පිටතට ආරයි යනවා. ඒ වගේ ඉතින් පුරන් කුඹරක් අස්සද්දනවා සෑහෙන වේසක් දරනවා. අපි මේ වසවිසෙන් තොරව තමයි මේ පාරම්පරික මේ ගොවිතැන කරන්නේ. ඒත් වශයෙන්ම අපි බොහොම සතුටින් මේ දේ කරනවා. හේතුව මේ මොකද අපි වසවිස නැතුව මේ මිහිමාවගෙන් ගන්න අත් ගන්නක් අපි සියලුම ලෙඩ දුක් වලට හේතු වෙන විදිහට අපි ඖෂධ වගේ තමයි මේක අපි මේ සමාජගත කරන්නේ. ඉතින් අපි මේ බොහොම සතුටින් මේ දේ කරන්නේ. මොකද අපි ආර්ථික ලාභයකට වැඩිය අපි මානසික සුවයක් බලාපොරොත්තු වෙන කෙනෙකුට යහපතක් බලාපොරොත්තු වෙනවා. ලෙඩක් දුකක් සනීප කරගන්න ඒ වෙනුවෙන් අපි හිතා තමයි මේ කටයුත්තට අපි විශේෂයෙන් දායකත්වයක් ලැබලා තියෙනවා. එතුමා අවුරුදු ගණනාවක් පාරම්පරික වී ගොවිතැනත් එක්ක මාවි වී වගාවත් එක්කලා හිටපු කෙනෙක්. මට දැන් සම්බන්ධ වෙලා අවුරුදු 10කටත් වැඩි කාලයක් වෙනවා අපේ දුක්සිංහ මහත්මයා. ඒ හම්බුණු කාල සීමාවේ ඉඳලා මේ කොස්වත්තේ අපි කුඹුරු අස්සද්දුවා. ඒ වගේම මේ වෑබඩ කියන මේ වැලිවේරිය ප්‍රදේශයේ අක්කර 5ක් විතර අපි වපසරියකින් යුක්තව දැහැන කුඹුරු මානයක් අපි ගියාලෙත් වැඩ කළා. මේ යාලෙත් අධිඋත්තර නියල්ලා ඉන්නවා. ඒත් වශයෙන් ඉතින් මේ සමාජයට බොහොම වැඩදායීව වැඩ කරන මහත්මයෙක් කියලා මට හඳුන්වා දෙන්න පුළුවන්. මොකද ඕන වැඩකට වැස්සාම නිර්භීතව ඒ වැඩේ නිම කළා. ඒකෙන් ගන්න පුළුවන් උපරිම ඵල නෙලාගෙන ඒ කටයුතු වලට නිරතුරුවම අපි සහ සම්බන්ධ වෙලා කටයුතු කරනවා. ඉතින් අපි එතුමාටත් ප්‍රාර්ථනා කරනවා මේ කටයුතු ඉදිරියට කරගෙන යන්න. එතුමාට නිරෝගී සම්පත් ලැබිලා
මේ ගොවිතැන් කටයුතු කිරීමෙන් ආනිසංස බලයෙන් නිරෝගී ජීවිතයක් ගත කරන්න වාසනාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මේ ඉන්නේ සියඹලා අපේ පියසීලි ගොවි මහත්තයා. මෙතුමාට බොහොම අත්දැකීම් තියෙන පරණ ගොවි මහත්තයෙක්. අපිත් එක්ක මේ වැඩේට එකතු වෙලා ඉන්නවා. අද පුරන් කුඹුරු අස්වැද්දීමේ පටන් ගන්න. මෙතුමාගෙන් අපි අදහසක් අහමු. මේ කටයුත්ත පිළිබඳව ඔබතුමාගේ අදහස් ගන්න. මේ වසවිත නැතුව අපිට මේ ගොවිතැනක් කරගෙන ගන්න පුළුවන් ලැබීම ගැන මේ ලොකු සහයෝගයක් දක්වනවා. මගේ නම බුද්ධික. ඇත්තටම අද ගොඩක් සතුටු දවසක්. පුරන් කුඹුරු අස්වැද්දීමේ මේ අතිතුම් ක්‍රියාවලිය අද සුබ නැකතින් සිද්ධ වෙනවා පසුළු මොහොතකින්. ඉතින් දුර්සිංහ මහතා මූලික කරගෙන සියලු දෙනා සහභාගීත්වයෙන් මේ කටයුතු ආරම්භ කරන්නේ. දුර්සිංහ මහතා ගැන කියනවා නම් ඇත්තටම මම පාරම්පරික ගොවිතැනට සම්බන්ධ වුණෙත් එතුමා මූලික කරගෙන එතුමාගේ දැනුම සහ සහයෝගය ඇතුව ඇත්තටම දැනට සාර්ථක කරගෙන දිනවා පාරම්පරික වී වගාව. ඇත්තටම මේ ක්‍රියාවලියේ ඉස්සරහට කරගෙන යන්න අපි හැමෝගෙම උදව් බලාපොරොත්තු වෙනවා. භවතු සබ්බ මංගලං රක්칸තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්칸තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්칸තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ. මේ ඉන්නේ අපේ සමන් මහත්තයා. එතුමා අතන ව්‍යාපාරිකයි. එතුමාගේ දායකත්වය මේ කුඹුර කරන්න අපිට ලැබෙනවා. ඒක බොහොම සතුටු වෙනවා අපි. මීට පෙරත් මට මේ සම්බන්ධයෙන් උදව් කළා තියෙනවා. ඇත්තටම ඒ ගැන මේ වැඩපිළිවෙල ගැන මගේ අදහසක් ගන්න පුළුවන්. මේ අපේ රටේ මේක ව්‍යාප්ත වුණාම ප්‍රයෝජන අපේ රටේ මිනිස්සුන්ට ප්‍රයෝජන ගොවිතැනට සහ ගොවියාට තියෙන ප්‍රයෝජන පිළිබඳ සහ මම කරන මේ වැඩපිළිවෙල ගැන එතුමාගේ අදහසක් ප්‍රකාශ කරනවා. බොහොම ස්තුතියි මට මේ අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන්. ඒ වගේම මම මුලින්ම ස්තුතිවන්ත වෙනවා අපේ බණ්ඩාර දුරුසිංහ සර්ට. අපි සර් කියලා කියන්නේ ඇත්තටම එතුමා අංශ කීපකින්ම ළමයින්ට සමාජයට දැනුම සපයන මහත්මයෙක්. ඉතින් මේ ඔබතුමා මේ අවස්ථාවට මාව සම්බන්ධ කර ගැනීම සම්බන්ධයෙන් මම පළමුවෙන්ම මගේ ස්තුතිය පුද කරන්න ඕන. මොකද මගේ ජීවිතය ගත්තත් මම ආරම්භ වෙන්නේ මම තාමත්ම දුෂ්කර ගමකින් තමයි මගේ ජීවිතය ආරම්භ වෙන්නේ. හම්බන්තොට ගලගම කියන ග්‍රාමයේ. ඉතින් ඒ දවස්වල ඇත්තටම අපි ජීවත් වුණේ මේ වගේ වෙල්යායවල් එක්ක, මේ ඇලදොල එක්ක, පරිසරය එක්ක. ඉතින් ක්‍රමක්‍රමයෙන් අපේ රට ඇතිවෙච්ච අද තත්ත්වෙත් එක්ක අපි මේ වයින් ගොඩක් දෑවට ඈත් වෙලා ගිහිල්ලා තියෙනවා. නමුත් අර ඒ තියෙන අපේ ඒ තිබිච්ච අපිට ඒ විඳපු අත්දැකීම් තාමත් අපි තුල තියෙනවා. ඉතින් මමත් හරි ආසාවෙන් මේ ගැන හිතා හිටපු චරිතයක්. ඉතින් මම කොළඹට ඇවිල්ලා ව්‍යාපාරිකයෙක් විදියට ඒ බින්දුවේ ඉඳලා පටන් අරගෙන යම් කිසි මට්ටමක ව්‍යාපාර කටයුතු කරගෙන ඉන්න අතරතුර මගෙත් හරි ආසාවක් තිබුණා ඇත්තටම මේ වගේ මේ අපේ රටේ ඉතිහාසයේ තිබිච්ච මේ කුඹුරු, ඒ වගේම අපේ හේන්, ඒ වගේම අපේ ගත්තම වගාවල්
අපිට අද නැති වෙලා තියෙන හින්දා ඇයි අපිට මේව කරන්න බැරි කියන මගේ සිතුවිල්ලක් තිබුණා. මම ඉතින් මේව නිරන්තරයෙන් මේ සොයනකොට මම මේ YouTube නාලිකාවල වැඩසටහන් බලනකොට මම ඇත්තටම මේ බණ්ඩාර දුරසිංහ සර් මේ වගේ දේවල් වලටත් කැප වෙලා මේ වැඩ කරනවා කියන එක දැනගත්තේ ඇත්තටම සර් මේ YouTube හරහා. නැත්තම් මම මුලින් ඉස්සෙල්ලා සර් අඳුරගෙන තිබුණේ සංගීත ගුරුවරයෙක් විදියට. මොකද මගේ පුතාලට සංගීතය ගැන. ඉතින් මම ඊට පස්සේ තමයි මම සර්ට මේ යෝජනා කරේ සර්ගේ මේ වැඩසටහනට ඇත්තටම මටත් දායක වෙන්න පුළුවන් නම් සර් කතා කරන්න මම ඕන වෙලාවක මේ වෙනුවෙන් ඉදිරිපත් වෙනවා කියලා. ඉතින් එහෙම තමයි ඇත්තටම මේකට උනේ. මට අද හරි සන්තෝෂයි. අපි මුලින්ම මේ වෑබඩ ග්‍රාමයට එනකොට මේක තිබුණේ විශාල කැලයක්. ඇත්තටම මේක මිනිස්සු මේ හරිය මිනිස්සුත් එක්ක අපිට කතා කරාම මිනිස්සු ඉඳන් කිව්වෙත් මේක ඔබ කරන්න බෑ කියලා. මහත්තයෝ මේක නම් මේ මහත්තයලා මේ හිතුවට කරන්න බැරි වෙයි. මේ ඒ හින්දා මේ කියලා ඒ කට්ටිය ඇත්තටම මේ කට්ටිය මේ පසුගාමී සිතුවිල්ල තමයි තිබුණේ. ඇත්තටම අද අපේ මිනිස්සු තියලා තියෙන්නේ ඒක. අපිට බැරිකම නෙවෙයි. මිනිස්සු සිතුවිලි වලින් ඇත්තටම මේ පසුගාමී. ඇත්තට මිනිස්සුන්ට මේවා මිනිස්සු මේ මාර්ගයට යොමු කරන්න, මිනිස්සුන්ට අත දෙන්න, මේ මිනිස්සුන්ට සම්පත් දෙන්න, දැනුම දෙන්න. අපිට ආයතන ගොඩක් තියෙනවා. දැන් අපේ රජයේ ආයතන ගත්තොත් මේ කුසිකර්ම අමාත්‍යාංශයේ, ගොවි ජන සේවා අමාත්‍යාංශයේ, පශු සම්පත් අමාත්‍යාංශයේ මේ අමාත්‍යාංශ හැමදේම තිබුණාට මේවා ඇත්තටම එකිනෙකට සම්බන්ධ නැහැ. මේවා මේ මිනිස්සු අතරට යන්නේ නැහැ. මේ ප්‍රශ්න තියෙනවා. ඇත්තටම බණ්ඩාර දුරසිංහ සර්ගෙන් මම ඇවිල්ලා ලැබුම සර් මට ව්‍යාපාරිකයෙක් ඉඳ මම යම් මුදලක් මට මේකට දෙන්න පුළුවන්. මට නම් මේ මටත් ඇත්තට මේක දැක්කම එහෙම ලොකු විශ්වාසයක් තිබුණේ නැහැ. මම අහුව සර්ගෙන් සර්ට මේක කරන්න පුළුවන්. මට ඉඳන්ගෝ මහත්තයෝ මම මේව නෙවෙයි කරලා තියෙන්නේ. මේක කරන්න පුළුවන්. මක් මුල් සැරේ මේ මං කියන්නේ 100ක් කරන්න පුළුවන් කියලා අපි කරලා බලමු. මම මේක දෙසරයක් තුන් සැරයක් කරනකොට මේක ලස්සන ආදර්ශමත් උපරක් විදියට මම ගොඩනගලා දෙනවා කියලා. ඉතින් අද ඇත්තටම මේක අපිට අස්පනා අපිට ඒක දකින්න ලැබෙනවා. ඉතින් අපිට මේ අපි හොඳ දෙයක් කරද්දී අපිට වරදින්නේ නැහැ වගේ අපිට මුල් සැරේදීත් අපිට හොඳ අස්වැන්නක් තිබ්බා. ඉතින් ඇත්තටම අපේ ගෙදර පොඩි ළමයි මෙතෙක් කල් කෑවේ අපි රටින් ගෙනාවු හාල්, එහෙම නැත්නම් වසවිස ගහපු හාල්. නමුත් අද සන්තෝෂයි සර්ට පින් සිද්ධ වෙන්න. අද තුන් වේලම කන්නේ අපි දේශීය හාල්. ඉතින් අද මේ පොඩි කට්ටිය රසට කනවා. වෙනද බත් කන්න නැකමැති ළමයි අද බත් කනවා. මොකද මේ රස. ඉතින් මම කියන්නේ ඇත්තටම මේ වගේ දේවල් තව තවත් අපි කරන්න ඉදිරිපත් වෙන්න ඕන. මම මේ ඔබතුමාගේ මේ YouTube channel එක හරහත් මම ඉල්ලා සිටිනවා මේක බලන හැමෝටම Tamanට පුළුවන් විදියට ගමේ මිනිස්සුන්ට උදව් කරලා මේ වගේ කුඹුරක් එහෙම නැත්නම් කොට බිමක් අස්සක් දාන්න උදව් කරන්න පුළුවන් නම් ඒක තමයි ලොකුම ආයෝජනය කියලා. මේ රට අපිට මේ කාගෙන්වත් ඉල්ලගෙන යැපෙන මානසිකත්වයෙන් කොහෙන් හරි දෙයක් එනකම් බලන් ඉන්න જાතියක් නෙමෙයි. ඇත්තටම අපි උත්සාහ කරනවා නම් අපිට පුළුවන් දියුණු වෙන්න. මොකද ඒක ව්‍යාපාරිකයෙක් විදියට මම දන්නවා. තමන්ගේ තමයි උත්සාහය තියෙනවා. තමන්ගේ කැපවීම තියෙනවා. තමන්ට අරමුණක් තියෙනවා නම් මේ අපිට දියුණු වෙනවයි කියන එක, අපිට මුදල් හම්බ කරනවයි කියන එකට, අපිට සම්පත් ළඟා කරගන්නවයි කියන එක මහා සුළු දෙයක්. අද මම කොළඹ ඉඳගෙන සර් මගේ ස්ටෝස් වල අදටත් වීගුණේ 20ක් 30ක් පිරිලා තියෙනවා. මම මෙහෙත් කරනවා, හම්බන්තොටත් තියෙනවා. මම මේව කරන ගමන් මේ පැත්තට ආසෙන් දෙම කරනවා. ඉතින් ඒ වගේ ඇත්තටම අපි උත්සාහ කරමු. ඒ හින්දා මම බොහොම ස්තුතිවන්ත වෙනවා මටත් අදහස් ප්‍රකාශ කරන්න ලබා දීම සම්බන්ධව. මම නැවතත් ඊටාම හදවතින්ම ස්තුතිවන්ත වෙනවා බණ්ඩාර දුරසිංහ සර්ට. අපේ රටේ මිනිසුන්ගේ අස්පාදලා මේ දායකත්වය ලබා දීලා මේ වගේ පුරන් වෙච්ච කුඹුරු අස්සද්දලා මේ රට නැවතත් සම්පූර්ණසිත රටක් විදියට මිනිස්සුන්ට මේ තුන් වේල කන්න පුළුවන් මේ ජාතියක් විදියට ගොඩනගන්න ඔබගේ දායකත්වය අපේ රට ලැබේවයි කියලා ප්‍රාර්ථනා කරනවා. මටත් පුළුවන් ආකාරයෙන් මම මේකට දායක වෙනවා. එහෙනම් බොහොම ස්තුතියි කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඔබටත් බොහොම ස්තුතියි මේ දායකත්වය සපයනවට. අපේ මිනිස්සුන්ට මේවා මේ හාල් මේ පරිභෝජනය කරන්න කියලා ඉල්ලුම් කරනවා. අපෙන් ගන්න පුළුවන් ඉස්සරහට මම හිතන්නේ දැන් ලොකු මුදලක් වෙන සුවඳල් කිලෝයක් රුපියල් 500ට එහා පැත්තේ. නමුත් අපි බලාපොරොත්තු වෙනවා ඉදිරි වැඩ කටයුත්තේදී මේක අඩු කරන්න. අපි බලාපොරොත්තු වෙනවා.
කැමැත්තකින් නෙමෙයි කඩේ හාල් කාලා තියෙන්නේ. දැන් මේක හරි බොහොම කැමැත්තකින් කනවා කියලා ආරක්ෂයක් ආවා. ඒ නිසා ඉතින්මද අපි මේ පුතාගේ නම් විස්තර පුතාගේ නම් මොකක්ද? ඔබට දැනෙන්නේ කොහොමද අපි ඉස්සෙල්ලා කඩෙන් ගෙනාවු හාලුයි දැන් මේ හාලුයි අතර වෙනස කොහොමද රස කොහොමද? වෙනදට කඩෙන් ගෙනාව හාල් වලට වැඩිය මේ කුඹුරේ හාල් හයි දේශීය ඒවා ඉතින් සතුටේ ඉතින් වෙනදට වැඩිය රහට කන්න තියෙන තුන් වෙනම කනවා. පුංචි දරුවෝ ඇත්තටම මේවා කන්න ඕනේ. මොකද ජාවයේ ශක්තිය ඇති වෙන්න නම් පුංචි කාලේ ඉඳලා ඉස්සරහට අපේ රටේ ලොකු වැඩක් කරන්න තියෙනවා. දැනටත් අපේ රට සෑහෙන පහතට වැටලා කියලා හිතෙනව නෙමෙයි ඇත්තටම පිළිගන්න වෙලා තියෙනවා. ඒක අපේ දරුවෝ මතු පරපුරින් ආරම්භ කරන්න ඕනේ කියලා තමයි හිතන්න පුළුවන්. ඒක තමයි වෙන්න ඕනේ. අපේ දෙමව්පියෝ මේ පිළිබඳව අවධානය යොමු කරන්න ඕනේ. පුංචි කාලේ ඉඳලා හොඳ දේවල් හොඳ ආහාර රටාව පුරුදු කරන්න ඕනේ කියලා විශ්වාස කරනවා.